ආයුබෝවන් යාළුවනේ, විජේසිංහ ඉලෙක්ට්‍රොනික් වෙත සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනලා තියෙන්නේ බෙරෙන්ජලාගේ යූරෝ පවර් 2000 ඇම්ප් එක පිළිබඳව විස්තරයක් කරන්න. ඊට කලින් මතක් කරන්න දෙයක් තියෙනවා. මේ වීඩියෝ එක බලලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එක දාන සියලු දෙනාටම මේ අප්‍රේල් මාසේ 30 වෙනිදා දිනුම් මැදීමක් කරලා රුපියල් 3300ක් වටිනා ප්‍රී පවර් 2100 මයික් එකක් ජයග්‍රහණය කරන්න පුළුවන්. එහෙනම් අපි යමු ඇම්ප් එක පිළිබඳව විස්තර. ඔයාලට පැනල් බෝඩ් එක පේනවා. පැනල් බෝඩ් එකේ බේස් කට් කරන්න මෙන්න මේකේ පුළුවන් ලෙෆ්ට් රයිට් චැනල් දෙක අපිට වෙන වෙනම ලෝ එක ගන්න පුළුවන්. එතකොට එක පැත්තකට අපිට ලෝ අවුට් කරලා අනිත් පැත්තට හයිස් අවුට් කරලා මිඩ් එක අවුට් කරලා වැඩේ කරගන්න පුළුවන්. එතකොට මේ ඔයාලට පේනවා කැප් බැකප් එක. කැප් බැකප් එක කැප් 4යි 10000 UF what 50. එතකොට මේකේ මේන් බෝඩ් දෙකක් තියෙනවා ට්‍රාන්සිස්ටර් තුනයි තුනයි හයයි ට්‍රාන්සිස්ටර් හයේ බෝඩ් දෙකක් තියෙනවා. එතකොට ට්‍රාන්සිස්ටර් 12යි. මේකේ ට්‍රාන්ස්ෆෝමරය ගැන කියනවා නම් ට්‍රාන්ස්ෆෝමරය ඇවිල්ලා ඩුවල් පවර් 49. ඩුවල් පවර් 49කින් තමා මේක බල සැපයුම සිදු කරන්නේ. මේ ඇම්ප් එක සාමාන්‍යයෙන් ඩබල් ටොප් එකකට හෝ නැත්තම් බින් ජෝඩුවයි අඟල් 15 හෝ 18 බින් ජෝඩුවයි අඟල් 15 සිංගල් ටොප් ජෝඩුවකට නියමටම ගැලපෙන ඇම්ප් එකක්. මේකේ බජට් එක වෙන්නේ රුපියල් 54000යි. මේකෙන් කෑලි 10කට වැඩිය ගන්නවා නම්, කෑලි 10කට වගේ වැඩිය ගන්නවා නම් ඔයාලට මේක 51000ක මුදලකට ලබා ගන්න පුළුවන්. මම ඔයාලට මතක් කිරීමක් කරන්නම් මේ වීඩියෝ එක බලලා මාගේ channel එක subscribe කරලා කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එක දාන සියලු දෙනාටම මම දිනුම් ඇදීමක් කරලා ප්‍රී පවර් 2100 මයික් එකක් ජයග්‍රහණය කරන්න පුළුවන්. සියලු දෙනාටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.